වන් යාළුවනේ අදත් මම ඔයාලට වීඩියෝ එකක් අරගෙන හමු වෙන්න ආවා. අද අපි රසවත් කෑමක් හදාගන්නේ. මේක ඕනම වෙලාවක හදාගත්ත එක අපිට උදේ ආහාරයට, දවල්ට, රැට ඕනම වෙලාවක පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම මේක අරාබිය හදාගන්න රොටියක් තමයි. නමුත් අපි අපේ ක්‍රමයට හදාගමු. ඉතින් මේකට මම අරගෙන තියෙනවා biththra 6ක් තියෙනවා, තක්කාලි එකක් තියෙනවා. මෙතන තියෙනවා ගම්බිරිස්, මිරිස් කෑලි, කහ පොඩ්ඩක් අරන් තියෙනවා, ලුණු කුඩු චුට්ටක්. ඒ වගේම කැරට් ටිකක් සැර නැති මිරිස් කරලා තමයි කපා කියන්නේ. ඒත් එක්ක අනිත් කෙනාට සැර මිරිස් කන්න නැති හින්දා මම සැර අඩු එකක් ගත්තේ. නමුත් මේකට හුඟක්ම රස පොඩි මිරිස් කරලා තමයි. ඒ වගේම ලුණු එකක් කපාන් තියෙනවා, කරපිංච ටිකක්, සුදු ලුණු. මෙතන මම මේ කප් එකෙන් පිටි එකක් අරන් තියෙනවා. මේ කප් එකෙන්ම බෝල් එකෙන්ම මම අරන් තියෙනවා වතුර එකක්. ඉතින් මේ විදිහට හදාගන්නේ. ඒගොල්ලෝ නම් මේකට එකතු කරගන්නවා පිටිකිරි, ඒ වගේම සීනි පොඩ්ඩක්, ඔලිව් ඔයිල් දාලා තමයි හදන්නේ. මම පිටිකිරි සීනි එකතු කරන්නේ නැහැ. මම වතුර එකතු කරලා ලුණු පොඩ්ඩක් එකතු කරගෙන අපි කොහොමද මේක හදාගන්නේ කියලා බලමු. මම මේ විදිහට මේ සැඳි කාලක් වගේ ලුණු එකතු කරගන්නවා. අර රස අනුව බලලා එකතු කරගන්න. මම මේකෙම වතුර ටික පිටිකිරිත් එකෙම එකතු කරගත්තා. මේක වගේ මට මේ එකම යනවා මේකට. මේ විදිහට කැට හිටින්නේ නැතුව මේ විදිහට හොඳට අතින් දියාරුව හදා ගන්න ඕනේ. වතුරත් වැඩි කරගන්න නැතුව. සාමාන්‍යයෙන් අපි තෝතේ හදන ප්‍රමාණයට වතුර මේ විදිහට මම ඒ කප් එකෙන් එකම එකතු කරගත්තා. ඒ පොඩි කප් එකටම අපිට මදි වුණොත් තව මේ සැඟි දෙක තුනක් එකතු කරගෙන මේ ටික මේ විදිහට මම මේකටම එකතු කරනවා corn flour මේ හැඳි භාගයක් එකතු කරගන්න. අපිට ටිකක් පොඩ්ඩක් තද ගතියට. ඔලිව් ඔයිල් පොඩ්ඩක් මම මේ විදිහට සැටි ගා ගන්නවා. මම මේ විදිහට හැන්දෙන් දෙකක් දාගෙන තමයි මේ විදිහට එකතු කරන් හැදුවේ. ලස්සනට තියෙනවා අපිට. හොඳට මේ විදිහට හොඳට පිච්චිලා තියෙනවා. ඔම්ලට් එකක් වගේ නේ. ඔව් ඔම්ලට් කියන්නේ අපේ මේක පෑන් ඔම්ලට් එක. පැන්කේක් ඔම්ලට් එක. මම මේක ටිකක් ලොකුවට ගත්තා. එකෙන් හැඳි තුනක් තමයි ඉස්සරලටම දැම්මේ. අපි මේකට දෙකක් ඉස්සරලකට දෙකක් දැම්මා. මේකට අපි තුනක් දාන්න තමයි මේ විදිහට පැන්කේක් එක හදාගන්න කියන්නේ. මේක හරිම රසයි. අපිට අවශ්‍ය ජාති ලුණු මිරිස් ඒවා කැරට් කපාගෙන තියාගත්තාම විනාඩි 5ක කාලයක් වගේ තමයි මේක හදාගන්න වෙලාව යන්නේ. හරිම ඉක්මන්. ඒ වගේම අපිට පොඩි ළමයිට සුදු ලුණු කරපිංචා කවන්න බෑ. ඒගොල්ලන්ට මේවට දාලා ඒගොල්ලෝ මෙහෙම දේවල් දැක්කුවාම
හරිම ආසයි. ඉතින් අපිට ඒවත් ඒ ඖෂධ වර්ග පොඩි අයට පොඩි කාලේ ඉඳන්ම පුරුදු කරගන්න පුළුවන්. ලොකු පොඩි කොයි කාට ක්ෂණිකව හදාගන්න පුළුවන් රසම රස කෑම. හරිම සුවඳ. සුවඳෙන් නැද්ද? දේශීය දේවල් එකතු කරගෙන මෙහෙම කෑම හදනවා කඩේ වගේ නෙමෙයි තෙල් අඩුවට. මට තෙල් ඇත්තෙම නෙවෙයි මේකේ. පොඩ්ඩක් මේ විදිහට ගාගත්ත විතරයි තැටි. බිත්තර කියන්නේ හොඳ දෙයක්. මේකේ තියෙන ඔක්කොම තියෙන්නේ දේශීය ඖෂධ දේවල් නම රසම රස. pancake මේ රොටිය pancake sandwiches. ලුණු පොඩ්ඩක් මේ විදිහට ලුණු පිංචක් ගම්මිරි පිංචක් එකතු කරගන්න. මොන පුංචක්? චුට්ටක්. පිංචක්. අපි ලුණුයි ගම්මිරිසයි පිංචක් එකතු කරගත්තා. දැන් මේකට එහෙම හදන්නේ බිත්තර රොටියද? ඔව් බිත්තර රොටියකුත් අපි මෙහෙම හදනවා. බිත්තර මැදට දාලා නේද? ගම්මිරිස් ටිකක් එකතු කරගෙන ලුණු කුඩු ටිකක් එකතු කරගෙන පිංච මේ විදිහට බිත්තර රොටියකුත් හදනවා. අපි මේ විදිහට ඔන්න රොටි හදාගත්තා. ඒ කියන්නේ පිටියනක් නැතුව pancake එක වගේ ඒ විදිහට අපි බිත්තර එකතු කරගෙන එළවලු එකතු කරගෙන රසවත් රොටියක් හදාගත්තා. මේක දවසේ ඕනම වෙලාවක උදේට දවල් ආහාරයට රැට ඒ විදිහට අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් පොඩි ළමයිනුත් හරි ආසාවෙන් මෙහෙම දේවල් කනවා. ඇත්තටම අපි තෙල් පෑන් එකේ පොඩ්ඩක් ගාගත්තා ඇලෙන නිසා ඒතෙන්ට යන තෙල් පාවිච්චි කරේ නැහැ. මේ විදිහට එළවලු එකතු කරගෙන රසම රස රොටියක් බලටත් හදාගත්තා. ඒක අපි බලමු. අපිට පොඩි අයට මේ විදිහට හදලා රසට දෙන්න පුළුවන්. අපි තෙල් එකතු කරගෙන නැහැ. ඒගොල්ලෝ මෙහෙම කන්න ගොඩක් කැමතියි. ඒ කියන්නේ එළවලු කැවෙනවා මේකෙන් මේ වැඩෙන්. ඒ වගේම කරපිංච සුදු ලුණු ළමයි කැමතියි මේ විදිහට කන්න. අපිට පුළුවන් ඒගොල්ලන්ට මේ වගේ ලස්සන ප්ලේට් එකකට තියලා මේ කාලෙට ගැලපෙන මේ තෙල් අඩු කෑම මේ විදිහට පොඩි අය හරි කැමති මේ වාගේ කෑම හදලා බිත්තර රොටි අපිට තෙල් පරාට වගේ හදලා තමයි අපිට කඩවල වලින් ගොඩක් හම්බෙන්නේ. ඉතින් ඒ විදිහට තෙල් නැතුව මේ විදිහට හදාගෙන අපිට ලුණු මිරිස් කපලා තියාගත්තාම ඉක්මනින් හදාගන්න පුළුවන්. අපිට මේකට විනාඩි 5ක් වගේ යන්නේ. එහෙම කපලා තියාගත්තාම නැත්නම් ඉතින් විනාඩි 10ක් විතර යනකොට අපිට හදාගන්න පුළුවන්. බොහොම ඉක්මන් කෑමක්. ඒ වගේම මේක අපි බිත්තර එකතු කරලා හදාගත්ත ඒවා ගම්මිරිස් ලුණු පොඩි අයට කැමති විදිහට පොඩි ලොකු ඕනම කෙනෙකුට ඕනම අවස්ථාවක අපිට මේ විදිහට එකතු කරගෙන රසවත් කෑමක් මෙහෙම හදාගන්න පුළුවන්. ගැලපෙන. ඉතින් ඔයාලත් කැමති නම් මගේ වීඩියෝ එකට විමලා රාණා SL කුකින් channel එක subscribe කරන්න, like කරන්න, comment දාන්න. බොහොම ස්තුතියි අපිත් එක්ක එකතු වුණාට.